අයිබෝවන් වලා හැමෝටම අද මම නවාංග තුලින් අරගෙන ආවේ පලාවක කන්න අකමැති අයට කොහොමද පලාවක ටිකක් ලේසියෙන්ම රසවත්ව දෛනික ආහාර වලට එකතු කරගන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like කරලා share කරන්නත් අමතක කරන්න එපා. සාමාන්‍යයෙන් අපි පලා වර්ග ආහාරයට එකතු කරගන්නේ එකම විදිහකටනේ. ඒ වගේම පලා වර්ග කිහිපයක් පමණයි නිතරම අපි ආහාරයට ගන්න. ඒ ගත්තක් මුරුංගා කොළ, මුගුණු වැන්න, ගොටුකල, සාරණ, අසමෝදකම්, කූර කොළ වගේ පලා වර්ග තමයි අපි අරගන්නේ. ඔයාලා දන්නවා අපි පරිප්පු වෑංජනයට කොයිතරම් ආසාවෙන් කෑවත් නිවිති කොළ ටිකක්, නීරමූලිය දළු ටිකක්, සාරණ කොළ ටිකක් ඒකට එකතු කළොත් අපි කන්න අකමැතියි. ඒ කොහොම වුණත් ඔබ හොඳටම දන්නවා වෛද්‍යවරු නිතරම පවසන දෙයක් තමයි මේ පලා වර්ග දෛනික වේලකට අනිවාර්යයෙන්ම එකතු කළ යුතුයි. මොකද මේ පලා වර්ගවල පෝෂ්‍ය පදාර්ථ බහුලව අඩංගු වෙලා තියෙනවා. ඉතින් ඒවා අපේ ශරීරයට ගොඩක්ම අත්‍යවශ්‍යයි. විශේෂයෙන්ම ගර්භණී මාතාවන්ට, කිරිදෙන මව්වරුන්ට, දරුවන් අපිස්සාවෙන් සිටින කාන්තාවන්ට සහ පුංචි දරුවන්ට මේ පලා වර්ගවල තියෙන පෝෂණය ඉතාම අත්‍යවශ්‍යයි. ඉතින් හැමදාම එකම විදියකට හදන පලා වර්ග වෙනස්ම විදියකට හදලා කොහොමද දෛනික වේලකට එකතු කරගන්නේ කියන එක මම ඔයාලට කියලා දෙන්නම්. මේක වෙනස්ම විදියේ රෙසිපි එකක්. මේ විදියට හදලා කෑවොත් ඔයාලා අකමැති පලා වර්ග වුණා. ඉතින් කැමැත්තෙන්ම ආහාරයට එකතු කරගන්නවා. වෙනසක් දැනෙන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද පලා වර්ග ටිකක් ටෙම්පරාදු කරලා හදාගන්නේ කියලා. මම මේකට අරගෙන තියෙනවා පලා වර්ග කිහිපයක්. ඔයාලගේ ගෙවැත්තේ තියෙන පලා වර්ග මේ විදිහට අරගන්න පුළුවන් අඩු වැඩි වශයෙන්. නමුත් පෙනර කොළ වැනි තිත්ත සහිත පලා වර්ග මේකට එකතු කරගන්න එපා. ඒවා වෙනම විදිහකට හදාගන්න පුළුවන්. මම මෙතනදී අරගෙන තියෙනවා නිවිති කොළ ටිකක්, රණවලා කොළ ටිකක්, ගොටු කොළ ටිකක්, ජපන් බටු කොළ ටිකක් අරන් තියෙනවා. ඒ වගේම මුරුංගා කොළ ටිකක්, මොනර කුඩුම්බිය කොළ ටිකක්, කූර කොළ ටිකක්, කරපිංචා කොළ ටිකක්, ඒ වගේම දම්බල කොළ ටිකක් මම අරන් තියෙනවා. මේ කොළ ටික නම් මට ටිකක් අඩුවෙන් තමයි හොයාගන්න පුළුවන් වුණේ. ඔයාලට මීට අමතරව තව පලා වර්ග තියෙනවා නම් ඒවත් ඔයාලට හොයාගන්න පුළුවන්. තියෙනවා නම් ගෙවත්තේ ඒවත් එකතු කරගන්න. විශේෂයෙන්ම මුගුණු වෙන්න ඊළඟට කංකුම් වගේ දෙයක් ඔයාලට පුළුවන් මේකට ලේසියෙන් එකතු කරගන්න. හරිම රසවත්. මේ පලා වර්ග ඔයාලා කලින් දවසේ කඩාගෙන හොඳට සුද්ධ කරලා පිරිසිදු කරලා රෙද්දකින් ඔතලා තියන්න. තෙත ඉවත් කරගන්න ඕන. නැත්නම් මේ පලා වර්ග වල තියෙන තෙත ගතිය තිබුණොත් උයන වෙලාවදී වතුර එනවා. ඒ හින්දා පලා වර්ග වල තෙත ඉවත් කරගන්න ඕන කලින්ම. ඊට අමතරව මම මෙන්න මේ ටිකත් නැති කරගත්තා. කොච්චි ටිකක් එකතු කරගෙන තියෙනවා. කොච්චි නැත්තම් ඔයාලට පුළුවන් හේ මිරිස්සෝ අමු මිරිස් හීනියට ලියාගෙන එකතු කරගන්න. ඊළඟට හේනියට ලියාගත් රතු ලුණු ටිකක්, ගම් මිරිස් කුඩු ටිකක්, අබ ටිකක්, කහ කුඩු අවශ්‍ය නම් ඔයාලට යොදා ගන්න පුළුවන්. ඊළඟට පොල් තෙල් ටිකක්, ලුණු කුඩු ටිකක් අරගෙන තියෙනවා. රසය අනුව මේවා යොදා ගන්න පුළුවන් ඔයාලට. පොල් තෙල් උනත් ඉතින් ඔයාලට පුළුවන් අඩුවෙන් උනත් යොදා ගන්න මේකට. ඒ වගේම දෙහි උස ටිකක් අවශ්‍යයි. ඉතින් මේ ද්‍රව්‍ය ටික තමයි මේ රෙසිපි එකට අරගන්නේ. දැන් අපි මුලින්ම තෙත ඉවත් කරගත් මේ පලා වර්ග ටිකේ දඬු වගේ කොටස් එකම පැත්තකට වෙන්න අරගෙන මේ විදිහට ටිකක් හේනියට ලියා ගන්න. මෙන්න මේ හරියදී ඔයාලා ටිකක් ලොකුවට කපා ගත්තට කමක් නැහැ. ඔයාලා කැමති නම් ඒ ටිකත් කැමති ප්‍රමාණයට කපා ගන්න පුළුවන්. මම ටිකක් ලොකුවට මෙතනින් කපා ගත්තා. පලා වර්ග ටික කපා ගැනීමේදී ඔයාලා මේ මුරුංගා කොළ ටිකක් අන්තිමට වගේ එකතු කරගන්න. මොකද මුරුංගා කොළ ටික කපන්න අවස්ථාවක් නැහැ. ඉතින් ඒ හින්දා මෙන්න මේ විදිහට මුරුංගා කොළ ටික අනිකුත් පලා වර්ග ටික ඔක්කොම කපා ගත්තට පස්සේ එකතු කරගන්න. එතකොට ගොඩක් රසවත්.
මම මේ විදිහට පලාවර්ග ටික කපාගෙන පැත්තකින් තියලා පෑන් එක ලිපේ තියා ගන්නවා. ඊට පස්සේ මම පිරිසිදු පොල් තෙල් ටික දාගන්නවා. පොල් තෙල් යොදා ගන්නකොට ගොඩක්ම එකතු කරගන්න එපා කියලා මම කලිනුත් කිව්වා. පලාවර්ග ගොඩක් වුණාට රත් වෙනකොට ප්‍රමාණය අඩු වෙනවා. එතකොට ඉතින් පොල් තෙල් ගොඩක් යොදාගත්තොත් පොල් තෙල් වැඩි වෙනවා. පොල් තෙල් ටික රත් වුණාට පස්සේ අබ ටිකක් ඒකට එකතු කරන්න. අබ ටික අනිවාර්යයෙන්ම පුපුරන්න ඕන. අබ ටික පිපුරුවාට පස්සේ මම ඒකට රතු ලූණු ටික දානවා. ඒ වගේම කොච්චි ටිකත් එකතු කරගන්නවා. මේ අතරේ මම ලියාගත්තු පලාවර්ග ටිකට ගම්මිරිස් කුඩු ටිකයි කහ කුඩු හා ලුණු කුඩු ටිකයි මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ මම මේ පලාවර්ග ටික තෙල් ටිකට එකතු කරගන්නවා. මේ විදිහට පලාවර්ග ටික හොඳට කලවම් කරන්න ඕන. මේ විදිහට පලාවර්ග ටික හොඳට මිශ්‍ර කරලා ඊට පස්සේ ඉක්මනින්ම ලිප ඕප් කරගෙන වෙනත් භාජනයකට දමා ගන්න ඕන. මොකද පලාවර්ග ගොඩක් තැම්බෙන්න තියන්නේ නැහැ. කොළ පාට ගතියෙන්ම අරගන්න ඕන. පාට වෙනස් වෙන්න දෙන්නේ නැතුව. මේ විදිහට හදාගත්තු පලාවර්ග ටෙම්පරාදු නිවුණාට පස්සේ දෙහියුත ටිකක් අනිවාර්යයෙන්ම එකතු කරන්න ඕන. මොකද දෙහියුත ටිකක් එකතු කළොත් තමයි මේකෙන් අපිට ශරීරයට පෝෂණය ඉක්මනින්ම උරාගන්නේ. ඉතින් මේ විදිහට හදලා ඔයාලත් රස විඳින්න. මම දන්නවා ඔයාලා මේ විදිහට පලාවර්ග කන්න ගොඩක් කැමති වේවි. හැමදාම වුණත් දෛනික වේලකට මේ විදිහට හදලා එකතු කරගන්න පුළුවන් ඔයාලට. විශේෂයෙන්ම වෙජිටේරියන් අයට මේක ගොඩක් වටිනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා යාළුවන් අතරේ බෙදා ගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඉදිරියේදී මේ වගේ වීඩියෝස් අපි අරගෙන එනවා. ඔයාලට වැදගත් කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් බොහොම ස්තුතියි.